කොහොමද ඉතින් ඔයාලට ගිෆ්ලි අපේ පේජ් එකට ඔයාලා හැමදෙනාම ආදරෙන් පිළිගන්නවා. ඉතින් ඔයාලට මතක ඇති මම ලොකුම ලොකු ගිෆ්ට් බොක්ස් එකක් යවුවානේ. ඉතින් ඒක දැන් මේ වෙනකොට ඒගොල්ලන්ට ලැබිලා ඒගොල්ලෝ ඒක බලලා ඉතින් මට ලස්සන වීඩියෝ එකකුත් ඒගොල්ලෝ හදලා එවලා තියෙනවා. මං ඊළඟ වීඩියෝ එකෙන් ඔයාලට ඒ වීඩියෝ එක අරගෙන එන්නම්. ඉතින් ඔයාලටත් ඒ වගේ අපිට කියලා ගිෆ්ට් බොක්ස් හදාගන්න පුළුවන්. ඉතින් බලපු නැති කෙනෙක් ඉන්නවා නම් අපි වීඩියෝ එක දාලා තිනවා ඔයාලට ගිහිල්ලා බලන්න පුළුවන්. මං ඒ ගිෆ්ට් බොක්ස් මෙහෙදි ලෑස්ති කරලා යවන විදිය. එයාලා මට එවපු වීඩියෝ එකත් මං ඉක්මනින් ඔයගොල්ලන්ට අරගෙන එන්නම්. ඉතින් මං ඔයාලට එක වීඩියෝ එකක් අරන් ආවානේ ඊයේ. ඒකේ තිබ්බේ අවුරුදු 8 පුංචි දුවෙක්ට මම ලෑස්ති කරලා දුන්නේ මොනවාද කියලා. ඉතින් අද වීඩියෝ එකේ මං අරන් ඇවිල්ලා තියෙන්නේ අවුරුදු 8 පුංචි පුතාට මං මොනවාද එයාගේ ගිෆ්ට් පැක් එකට ඇඩ් කරේ කියලා. ඉතින් අවුරුදු 8 දුවට වගේම අවුරුදු 8 පුතාටත් හොඳ ක්වොලිටි ඉම්පෝටඩ් ස්කූල් බෑග් එකක් තමයි මං පළවෙනි අයිටම් එක විදියට ඇඩ් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලටත් අදහසක් ගන්න පුළුවන් මං මොන වගේ ගිෆ්ට් පැක්ද හදන්නේ කියලා ඔයගොල්ලොත් මට කියලා ගිෆ්ට් පැක් හදාගන්න ඉන්නවා නම්. ඉතින් ඒ වගේම තමයි ඊළඟ අයිටම් එක විදියට මං ඇඩ් කරන්නේ කලර් සෙට් එක. මේ කලර් සෙට් එකේ වෝටර් කලර්ස් තියෙනවා, පැස්ටල් තියෙනවා, කලර් පෙන්සිල් තියෙනවා, ෆ්ලැටිග්මන්ට් තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම තියෙනවා. ඉතින් මං හිතනවා ඒ පුංචි පුතාට මේ කලර් සෙට් එක ගොඩක් වටී කියලා. ඉතින් ඊළඟ අයිටම් එක විදියට මං ඇඩ් කරන්නේ පෙන්සිල් බොක්ස් එකක්. ඉතින් මේ පෙන්සිල් බොක්ස් එක ඇතුලේ තව පොඩි පොඩි අයිටම් තියෙන නිසා ඉතින් මට හිතුණා මේ පෙන්සිල් බොක්ස් එක හොඳයි කියලා මේ ගිෆ්ට් පැක් එකට. ඉතින් ඔයාලට පේනවා ඇති ලස්සනම ලස්සන නෝට්බුක් එකක්. මේ වගේ තව ගොඩාක් අයිටම් මං ඇඩ් කරනවා. සම්පූර්ණ වීඩියෝ එක අනිවාර්යයෙන් බලන්න. එතකොට ඔයගොල්ලන්ට අදහසක් ගන්න පුළුවන් මේ ගිෆ්ට් පැක් එකේ මොනවාද තිබ්බේ කියලා. ඉතින් ඔයාලටත් මේ වගේ ගිෆ්ට් පැක් එකක් අපිට කියලා හදාගන්න ඕනේ නම් පහළ තියෙන WhatsApp number එකට මැසේජ් එකක් දැම්මොත් ඔයාලා ලංකාවේ ඕනම තැනකට කුරියර් එක හරහා ඔයගොල්ලන්ට ඕන ගිෆ්ට් පැක් එක ඔයාලා ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඉතින් පිට රටක ජීවත් වෙන කෙනෙක්ට වුණත් තමන්ගේ මේ ලංකාවේ ඉන්න ඕනම කෙනෙක්ට කැමති විදිහේ ගිෆ්ට් පැක් එකක් අපිට කියලා හදාගන්න පුළුවන්. මේ වගේ ස්කූල් අයිටම් විතරක් නෙමෙයි අපි ගාව ඕනම දෙයක් තියෙනවා. ඉතින් ඒ නිසා අපිට කියලා ඔයගොල්ලන්ට ලොකු කෙනෙක්ට පොඩි කෙනෙක්ට ඕනම කෙනෙක්ට ඔයගොල්ලන්ට ඕන විදිහට ගිෆ්ට් පැක් අපිට කියලා හදාගන්න පුළුවන්. ඉතින් අපිට කියලා ගිෆ්ට් පැක් හදාගන්න කැමති කෙනෙක් ඉන්නවා නම් පහළ නම්බර් එකට අපිට මැසේජ් එකක් දෙන්න. මැසේජ් එක දෙද්දි අනිවාර්යයෙන්ම ඔයාලා කීයක ගිෆ්ට් පැක් එකක්ද බලාපොරොත්තු වෙන්නේ? එතකොට ඒ ගිෆ්ට් පැක් එක හදන්න ඕනේ මම ගෑනු ළමයිටද පිරිමි ළමයිටද වයස කීයක කෙනෙක්ටද කියන එක අනිවාර්යෙන් මැසේජ් එකකින් දාන්න අමතක කරන්න එපා. ඉතින් අවුරුදු 8 දුවගේ පුතාගේ ගිෆ්ට් බොක්ස් දෙක මං මේ වෙනකොට ඔයගොල්ලන්ට අරගෙන ඇවිල්ලා ඉවරයි. ඊළඟ වීඩියෝස් වලින් අවුරුදු 2 දුවටයි අවුරුදු 16 දුවටයි ඒ වගේම චොක්ලට් බොක්ස් එකේ මොනවද තිබ්බේ කියලා මම ඉක්මනින් අරගෙන එන්නම්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හමු වෙමු.